remote on. So without it වටනා බේතක් තමයි ගොනක් කරන්නේ. ඒක ඉක්මනට වෙවෙන්න තාම වටනා බේතයක් මම සැදීම කතාවක් වෙනවා. අදලා වෙනවා. සම්පූර්ණ වීඩියෝ එක බලන්න ඔයාලට දැනගන්න පුළුවන් මේ තෙල් එක කොහොමද හදන්නේ මේ තෙල් එක හදාගන්න ඔක්කොම මානසික වෙන්න දෙන්නේ ගෙදරම තියෙනවා. ඉතර කාලේ ඉඳලා පාවිච්චි කරපු බේතක් බලමු තෙල් එක කොහොමද හදන්නේ කියලා.
දකින්න මේ තෙල් එක මම කොහොමද එළුවේ කියලා. තාම වටිනා බේත් එකක්. ඔයාලා කවුරුත් කරලා බලන්න. තාම වටිනවා. මේ තෙල් එක මගේ කොණ්ඩේට කාලම් පෙන්නනවා. මට බලා ගන්න පුළුවන්. පිරිසිදු තෙල් එකක්. තාම වටිනා බේත් එකක්. තෙල් එක ඉක්මනටම ඉස්සරහ හැදෙනවා. ඔයාලට බල බල ඉන්නකොට මේ ඉස්සරහ හැදෙනවා. එතන වටිනා බේත් එකක්. මේ තෙල් එක පාවිච්චි කරන්න කොණ්ඩ හොඳටම වේලිලා තියෙන්න ඕනේ. ඒක තෙසගතිය තියෙන්න හොඳ නැහැ. තෙසගතිය නැතුව හොඳටම කොණ්ඩ වේලිලා තියෙන්න ඕනේ. වතුර ගතිය වගේ තියෙන්න හොඳ නැහැ කොණ්ඩ. කොණ්ඩ හොඳට වේලිලා තියෙන්න ඕනේ. මේ විදිහට හොඳට තෙල් එක ගන්න. මේ විදිහට හොඳට මේ තෙල් එක ගන්න. තාම සුවඳයි. මේ තෙල් එක හරිම සුවඳයි. දැනටවත් මගේ වීඩියෝ එක බලන හැමෝටම තාම තියෙන්නේ